Hi guys, welcome back to my YouTube channel. ඉතින් අද මම පෙන්නන්නේ මම Shein එකෙන් ගත්ත ඇඳුම් වගේකුයි බෑග් වගේකුයි. ඉතින් මම කලින් වීඩියෝ කරලා තියෙනවා Shein එකෙන් shop කරන්නේ කොහොමද කියලා සම්පූර්ණ ගයිඩ් එක. ඉතින් මම අද ඒව කියන්නේ නැහැ. අද අපි බලමු මම මොනවද අරන් තියෙන්නේ කියලා. මේ තියන්නේ බෑග් එක. මේ බෑග් එක වුණා රුපියල් 1500ක් වගේ. ඊට මොක්කම මම අරන් තියෙන්නේ 50% off discount එකක් එක්ක. එතකොට මේවා මේ වගේ double වෙලා තමයි site එකේ තියෙන්නේ price එක. ඒ නිසා මම ගොඩක් වෙලාවට සේල් එකකින් වගේ වුණොත් තමයි clothes හරි bags හරි Shein එකෙන් ගන්නෙ. මේ bag එක ලස්සනයි. ඒකට මම කැමතියි. හැබැයි එකම down side එකේ shipper එකක් නැහැ. මේ විදිහට තමයි ඒක ඇතුළේ තියෙන. බලමු තව මොනවද ගත්තේ කියලා. ඊළඟට මම ගත්තා මෙන්න මේ white crop top එක. හැබැයි ඒකට නම් මම වැඩි කැමති නැහැ. මේක රුපියල් 800ක් වගේ වුණේ. ඒකත් 50% discount එකක් එක්ක ගත්තේ. ඔය සාමාන්‍ය XL වගේ අඳින කෙනෙක් නම් Shein එකෙන් large වගේ size එක ගත්තම ඇති ඔයාට. ඊළඟට මම ගත්තා මෙන්න මේ රතු පාට බ්ලවුස් එක. මේකත් සේල් එකෙන් ගත්තේ. මේක උනේ 850යි. මේකට මම කැමතියි. කලින් ගත්ත white color එකට මම වැඩි කැමති නැහැ. මේකත් අරන් තියෙන size large වලින්. ඊළඟට මම තව ගත්තා මෙන්න මේ backless top එක. මම දන්නේ නැහැ මම ඒක ගත්තේ කියලා. මට ඒක ආසයි හිතුණා. හැබැයි ඒක කිසිම තේරුමක් නැති බජට් එකක්. ඒක රුපියල් 1000ක් වුණා. ඊළඟට මම ගත්ත මෙන්න මේ බොඩි සූට් එක. මේකට මම කැමතියි. මේක වුණා රුපියල් 1200ක් වගේ. එකත් size large අරන් තියෙන්නේ. ඒ කියන්නේ UK 12 14 size එක. ඊළඟට මම ගත්තා මෙන්න මේ top එක. මේකට මම කැමතියි. ඒක ලස්සනයි. ඒක වුණා 1500ක් වගේ. එතකොට මම තව ගත්තා මෙන්න මේ ගවුම. මේ ගවුම සේල් එකේ වුණේ රුපියල් 2000ක් වගේ. එතකොට මම තව ගත්තා තව ගවුමක්. ඒකත් 2100 වගේ තමයි උනේ. ඒකත් 50% off discount එකක් එක්ක ගත්තේ. ඊළඟට මම ගත්තා මෙන්න මේ ගවුම. ඒකට මම ගොඩාක් කැමතියි. මේකත් රුපියල් 2000ක් වගේ තමයි උනේ. තව මම ගත්තා මෙන්න මේ ලස්සන mesh bustier top එක. ඒකට මම ගොඩක් කැමතියි. ඒක backless. හරිම ලස්සනයි. මේක උනේ රුපියල් 1200ක් වගේ. ඊට අමතරව මම තව මෙන්න මගේ පොඩි අයිටම් ටිකක් ගත්තා. මේක ස්කැල්ප් එක මසාජ් කරන පොඩි බ්‍රෂ් එකක්. ඔයාලා ෂැම්පු කරද්දී හරි ඔයිල් කරලා හරි මේකෙන් මසාජ් කරන්න පුළුවන් ස්කැල්ප් එක. මේක උනේ රුපියල් 300ක් වගේ. මේකත් 50% off discount එකකින් ගත්තේ. ඊට අමතරව මම තව ගත්තා මෙන්න මේ ice cube roller එක. මේක ඔයාලට පුළුවන් deep freezer එකේ දාලා ice cube හදලා උදේට වාගේ මූණට ice cube treatment එක කරනවා නම් මේ වගේ එකක් තිබ්බම ලේසි. නැත්නම් ඔයාලට normal ice cube අරගෙන රෙදි කෑල්ලකින් වගේ අල්ලලා මූණේ ගන්න පුළුවන් උදේට. ඊට අමතරව මම ගත්ත මේ washable makeup remover puff. මේකෙන් ඔයාලට makeup remove කරන්න පුළුවන් ලේසියෙන්. මේ විදිහට තමයි use කරන්න තියෙන්නේ. මේ 3 pieces 650ක් විතර වුණා. ඊළඟට මම ගත්තා මේ 10 pieces තියෙන eyebrow razors. මේක වුණා රුපියල් 800ක් වගේ. එතකොට එකක් වැටෙන්නේ රුපියල් 80ක් වගේ. ඉතින් ඒ ටික තමයි මම ගත්තේ. මේ ඔක්කොම tax එක මට ගෙවන්න උනා 5700ක්. clothes ගන්නකොට tax එක පොඩ්ඩක් වැඩි. ඒක තමයි මම ගත්තේ. ඔයාලා Shein එකෙන් clothes ගන්න හිටියා නම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වගේ වීඩියෝස් තව බලන්න මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අදට ගිහින් එන්නම්. bye